අදවස ඔබට සුබ දවසක් වේවා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදවසේ 4 වෙනි වැඩසටහන විදිහට විභාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ආදීකය ඔබට ගෙනෙන්නේ ඔබට ගැටලුවක් වෙන අවස්ථාවක ඔබට හමු වෙන්න පුළුවන් කවුද කියන කාරණේ පැහැදිලි කරගන්න. ඉතින් මෙන්න මේ කාරණය පැහැදිලි කිරීමේදී අපි බලමු ඔබට ප්‍රශ්නයක් ආවොත් ඔබට අනිය මේක විශ්ල ගන්න පුළුවන්. නැත්නම් ඒ ගැන කාට හරි කියන්න තිබුණොත් හොඳයි කියලා හිතෙනවද? අන්න ඒ වගේ අවස්ථාවක ඔබ වෙනුවෙන් රජය ඔබටම කෙනෙක් වෙන් කරලා තියෙනවා. ඉතින් මේ වෙන් කරලා ඉන්න මේ කෙනා කවුද කියලා හිතුවොත් ඒ තමයි ආදේශීය ලේකම් කාර්යාලයේ උපදේශන නිලධාරීතුමා හෝ තුමිය. ඉතින් අපේ කාර්යාලයේ මෙන්න මේ විදිහට උපදේශන නිලධාරී කෙනෙක් ඉන්නවා. ඉතින් මේ උපදේශන නිලධාරී ඔබට හමු වෙන්න පුළුවන් කොහොමද? ඔබේ ප්‍රශ්නේ කියන්න පුළුවන්ද? මේ ප්‍රශ්නේ කොහොමද විසඳගන්නේ? සහ මේක වෙන කෙනෙක් දැනගන්නවද? නැත්නම් මේ ප්‍රශ්නේ වෙන කෙනෙකුට කියන්න පුළුවන්? අනේ කියන කාරණා සියල්ල දැනගන්න අපි ගිහිල්ලා හමු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ උපදේශන නිලධාරී හමු වෙලා අහමු කොහොමද ඔබව හමු වෙන්න පුළුවන් මේ රහස්‍යගතද නැත්නම් මේ කාරණේ වෙන කෙනෙක් දැනගන්නේ නැද්ද මේ ඔබට පෞද්ගලිකව පවසන්න පුළුවන් මෙන්න මේ කියන කාරණා සියල්ල කැටි කරලා දැනගන්න අපි ගිහිල්ලා හම්බෙමු විභාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ උපදේශන නිලධාරී එන්න අපි ගිහින් බලමු සුබ දවසක් සුබ දවසක් අපි සම්බන්ධ වෙනවා අද උපදේශන නිලධාරීතුමියන් සමග අපි මාධ්‍ය ඒකක විදිහට ඔබ හමුවට ඇවිල්ලා ඉන්නේ මම ඔබගේ නම දැනගන්න කැමති ඔබතුමිය නමින් මම මදුනි දිසානායක. ඔව් මදුනි මහත්මිය මදුනි කියලා කතා කරාට ගැටලුවක් නැහැ නේද මහත්මිය? හරි. මදුනි මහත්මිය ඔව් අපි ඇවිල්ලා ඉන්නේ විශේෂ දෙයකට. ඇත්තටම කියනවා නම් අපි මාධ්‍ය ඒකක විදිහට විශේෂ වැඩසටහන් කීපයක් කරලා ජනතාව දැනුවත් කරන්න කැමැත්තෙන් ඉන්නවා මේ මිනිස්සුන්ට මේ හරහා නැත්නම් අපි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ කටයුතු කරනවා උපතේ සිට මරණය දක්වා සියලුම කටයුතු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ හරහා කරනවා. ඉතින් ඒ අතරතුර ජීවත් වෙලා ඉන්න මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නයක් තමයි මිනිස්සු ජීවත් වෙලා ඉද්දි සමහර මිනිස්සු මෙරි ඉපදෙනවා. මේ කාරණයට ගලපන්න හොඳම ස්ථානයක් දීලා තියෙනවා උපදේශනය. නැත්නම් මිනිස්සුන්ගේ දුක අහන්න. දැන් අපේ රටේ ඔම්බුඩ්ස්මන් තනතුර තියෙනවා. නමුත් ඊට එහා ගියපු යම් තැනක ග්‍රාමීය මට්ටමේ ඉඳලා ඒ මිනිස්සුන්ගේ දුක අහන්න තමයි මං හිතන්නේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ නිලධාරීතුමියක් විදිහට ඔබව පත් කරලා ඉන්නේ. ඔව්. ඒ සඳහා ප්‍රවේශයක් විදිහට මට දැනගන්න පුළුවන්ද අපේ මදුනි මහත්මිය කොහොමද උපදේශනය කියන්නේ කොහොමද මොකද්ද මේකෙන් කෙරෙන්නේ සහ මට පොඩි කාරණයක් මේ ගැන සඳහන් කරන්න ඔබට පුළුවන්ද? ඔව්. ඇත්තටම තොටිල්ලෙන් පටන් ගන්න අපේ මේ ජීවිතය සුසානය දක්වා යන මේ ගමන් මඟ තුල මිනිස්සෙක් විදිහට අපිට හැමදාම ජීවිතේ විවිධ වූ ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ප්‍රශ්න අපිව අතහැර යන්නේ නැති සෙවණැලි වගේ. හැබැයි ඕනෑම ප්‍රශ්නකින් කෙනෙක් පීඩණයටපත් වෙන්නේ, කෙනෙක් අඬන්නේ, කෙනෙක් වැළපෙන්නේ, කෙනෙක් අසතුටෙන් ඉන්නේ ඒ පුද්ගලයා ඒ ප්‍රශ්නේ දිහා බලන ආකාරය සහ ඒ ප්‍රශ්නය ඒ පුද්ගලයා වැළඳ ගන්නා වූ ආකාරය මතමයි. ඇත්තටම උපදේශනය කියලා කියන්නේ ආචාර ධර්මත් එක්ක පවතින හරි අපූර්ව විෂයක්. එතකොට අපි ගාවට සේවාලාභියෙක් එන්නේ අපිව 100%ක් විශ්වාස කරගන්න. ඒ විශ්වාසය කවුන්සලර් 100%ක්ම රකිනවා. ක්ලයන්ට් එන්නේ තමන්ගේ ජීවිතේ තමන් විඳින ලොකුම වේදනාව අපිට කියන්න බලාගෙන. මෙතෙන්ට ඇවිල්ලා වාඩි වෙලා තමන්ගේ දුක කියනකොට අපේ වැදගත්ම මේ ආචාර ධර්මයක් තමයි රහස්‍යභාවය කියලා කියන්නේ. කිසිම වෙලාවක සේවාලාභියා කවුන්සලර්ට කියන දේ ඒ 100%ක් ඒ රහස්‍යභාවය අපි රකිනවා. ඒ වගේම තමයි කවුන්සලර් ඒවා කිසිම දෙයක් මේ පිට ගිහිල්ලා වෙනත් කෙනෙක් එක්ක මේ දේවල් කතා කරන්නේ නැහැ. ඒතකොට 100%ක්ම රහස්‍යභාවයේ මත පදනම් වූ විශ්වසනීය වූ උත්තක් තමයි උපදේශනය කියලා කියන්නේ. ඒ වගේම තමයි කිසිම ළමා තරුණ මහලු ඕනෑම කෙනෙකුට අපිව හමු වෙන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඒ වගේම තමයි මේකට සමාජ තත්වය තරාතිර මේ දේවල් වැදගත් වෙන්නේ නැහැ. ඕනෑම කෙනෙක් ඕනෑම මොහොතකදී කඩා වැටෙන්නට පුළුවන්. විශ්වාසයෙන් ඔබට ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට එන්න පුළුවන්. ඒ විශ්වාසය අපි 100%ක්ම රකිනවා. ඒ වගේම ක්ලයන්ට් සහ මා අතර තියෙන්නේ වෘත්තීමය සබඳතාවයක් විතරයි. ඔව්. ලස්සනට උත්තර ටික ලබා දුන්නා. ඇත්තටම ඔබට ඔන්න වැදගත්ම කාරණා ටිකක් කිව්වා රහස්‍යභාවය. ඒ වගේම මෙම ස්ථානයේ වෙනම ඔබට කාමරයක් වෙන් කරලා තියෙනවා. වෙනම තිර දාලා කෙනෙක් ඇවිල්ලා ඔබ හමු වුණ පළියට එයා
ඔබ දකින්නේ කවුන්සලින් ගන්න ආව කෙනෙක් නෙමෙයි. නෝමල් සාමාන්‍ය සමාජිකයෙක් විදිහට තමයි අපි වුණත් දකින්නේ. ඉතින් එතකොට මේ කියන කාරණා හොඳින් පැහැදිලි කරලා දීලා තියෙනවා මේ කියන විෂයත් එක්ක ලස්සනට මේ අපේ මధుරි මහත්මිය පැහැදිලි කරලා දුන්නා. ඒ වගේම තමයි ඔබට අර කාරණයක් මතක් කරා තරාතිරමක් වැදගත් නැහැ. ඕනම කෙනෙක්ට කඩා වැටෙන්න පුළුවන්. ඇත්තටම එහෙම තමයි. ඔබ මේ කතා කරන මම ඔබ මේ සියලු දෙනාට මෙහෙම ප්‍රශ්න එන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක ඔබට වැටුනහම ඔබට කියන්න කෙනෙක් නැති වෙන්න පුළුවන්. නමුත් ඔබගේ දුක අහන්න ඒ වචනේ ඒවට සමහරලාට හිතෙනවා මේ කාරණේ මට කාටට කියා ගන්න තිබුණා නම් කියලා. ඒ කාරණේ ඉතින් එහාට ඔබට අවශ්‍ය නැහැ. ඉතින් ඒ කියන කාරණය මෙතෙන්ට ඇවිල්ලා ඔබට කියන්න පුළුවන්. මේ අද ඉබ්බාගම කොට්ටාසයට මේ කියන මధుරි මහත්මිය ඉන්නවා. මේ කාරණා අහන්න. ඒ කියන්නේ වෘත්තීය මට්ටමින් ඇය ඔබත් සමග කරුණු පැහැදිලි කරගන්න හැම මොහොතකම ඉන්නවා කියන කාරණේ තමයි තුමිය පැහැදිලි කරේ. ඒ වගේම තමයි තව අපි පොඩි කාරණා ටිකක් අපි දැනගමු අපේ මధుරි මහත්මිය. ඊළඟ ප්‍රශ්නේ තමයි මම කැටි කරගත්ත ප්‍රශ්න වලින් මානසික නැත්තම් මානසික නිකන් අපිට හිතනවනේ ප්‍රශ්නයකින් රෝගියෙක් ඉන්නවා. නේද? අපිට හිතනවා දරුවෙක් අසනීපෙන් ඉන්නවා. අම්මා දන්නවා මේ අසනීපෙ මෙයාට තියෙනවා කියලා. නමුත් අම්මා දන්නේ නැහැ මෙතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන්. මෙයා මානසික රෝගියෙක් නේ. ඒ නිසා මෙතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන්ද බැරිද කියන එක. ඉතින් අන්න ඒකට හොඳ අවස්ථාවක් තියෙනවා. මානසික රෝගියෙකුට මෙම ස්ථානට එන්න පුළුවන්ද? ඒ කියන්නේ අම්මා හරහා සම්බන්ධ වෙන්න පුළුවන්ද? නැත්නම් Tamanට හිතලා එන්න පුළුවන්ද කියන එක. මානසික ගැටලු වෙනයි මානසික රෝග වෙනයි. ගැටලු කියන එක අපිට ඕනෑම මොහොතක එන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ වහින්නේ නැහැ. මේ ගොවියෙකුට ගැටලුවක් ගොවිතැන් කර ගැනීම. එතකොට මේ හොඳටම වහිනවා. රෙදි ටික වේලා ගන්න බෑ. ගැටලුවක්. ඒ වගේම මේ ඔෆිස් කාර්යාලයට එනකොට වෙලාවට එන්න මේ ප්‍රමාද වුණා. ගැටලුවක්. ඒ වගේ පොඩි පොඩි ගැටලු අපේ ජීවිතවල තියෙනවා. ආතතිය කියන දේට අපි හැමදාම මුහුණ දෙනවා. දැන් ආතතියක් කියලා කියන්නේ ඕනෑම කෙනෙක් පීඩනයකටපත් වෙන මොනියම් හෝ අවස්ථාවක් හෝ සිද්ධියක්. ඒවා ඒ විදිහේ ගැටලු අපේ ජීවිතවල හැමදාම තියෙනවා. හැබැයි මානසික රෝග ඊට වඩා හත්පසින්ම වෙනස් වූ කාරණාවක්. දැන් අපි ගාවට ඇවිල්ලා සේවාලාභීන් කතා කරනකොට අත්දැකීම් සහිත පරිණත කවුන්සලර් කෙනෙකුට තේරෙනවා කතා කරනකොට මෙයා ඉන්නේ යම් කිසි මානසික රෝගයක කියන මේ තත්ත්වේ තේරෙනවා. එතකොට සමහරක් වෙලාවට මේක සිසෝපේනියාද, බයිපෝලා, ડિප්‍රෙෂන් නැත්නම් මේ අසාමාන්‍ය ලිංගික චර්යාවන් අන්න ඒ කාරණාව පැහැදිලි වෙනකොට අපි කරන්නේ එයාට කවුන්සලින් කර ඉන්නේ නැහැ. ඇත්තටම ඒ විදිහේ සැකයක් ඇති වුණ වහාම අපි ඒ සම්බන්ධව අපේ කොට්ටාසේ තියෙනවා ප්‍රාදේශීය රෝහල ගොකරැල්ල. එතන බ්‍රහස්පතින්දට තමයි අපේ මානසික සෞඛ්‍ය සායනය තියෙන්නේ. මම හැමදාම එතන මේ කවුන්සලින් කරනවා. මට දැනුණොත් මේක ගැටලුවක් නෙමෙයි මේක මානසික රෝගයක් කියන එක වැටහුණොත් අපි වෛද්‍යවරියට යොමු කරලා ප්‍රතිකාර සඳහා සේවාලාභීන්ව යොමු කරනවා. ඊට පස්සේ තමයි අපි උපදේශනය අනතුරුව තමයි අපි කරගෙන යන්නේ. හරි. බොහොම ස්තුතියි. ඒ කාරණේ ලස්සනට පැහැදිලි කරලා දුන්නා. මෙතුමී කියන කාරණේ දැන් ඔන්න ඕකෙදී අපිට කියේ ගැටලුවක් සහ රෝගියෙක්. දැන් ඒ කියන කාරණේ ගැටලුවක් සහ රෝගියෙක් හොඳින් අඳුනාගෙන ඒ කියන කාරණේදී කවුන්සලින් කිරීමට එහා ගියපු මානසික නැත්නම් ඒක කියන්නේ ඕනම කෙනෙකුට මේ රෝගී තත්ත්වයක් කරන. දැන් අපි ගත්තොත් එහෙම ડિප්‍රෙෂන් කියන එක අපේ මధుරි මහත්මිය ගොඩක් අය බෙහෙත් බොන කාරණයක් කියලා මම අහලා තියෙනවා. මම දන්නේ නැහැ ඒක රටේ කොහොම තත්ත්වයක්ද කියලා. මම දන්න විදිහට එහෙම කාරණා කීපයක් මම දැකලා තියෙනවා. ડિප්‍රෙෂන් කියන්නේ ගොඩක් කට්ටියට එකම කාරණා පිළිබඳ වැඩි විෂාදේ නැත්නම් අපි කියනවා ડિප්‍රෙෂන් කියලා කියන්නේ අහේතුක දුක, අසාමාන්‍ය දුක. දැන් යම්කිසි පුද්ගලයෙක් යම්කිසි ගැටලුවකින් පීඩා විඳිනකොට සති දෙකක් ඇතුළත ඒ ගැටලුවෙන් ඔහුට මිදෙන්න බැරි වුණොත් ඔහු ඒ ගැටලුව තුලම ඉඳිමින් දුක් වෙමින් පීඩණයටපත් වෙමින් ඔහුගේ සාමාන්‍ය එදිනෙදා කටයුතු සියල්ලම අඩපණ වෙනවා. ඒ කියන්නේ වෙනදා කරගෙන ආව වැඩ ටික කරගන්න බෑ. නින්දේ ගැටලු ඇති වෙනවා. ආහාර ගැනීමේ ගැටලු ඇති වෙනවා. කිසිම සතුටක් නැහැ. ඒ වගේම තමයි ජීවත් වුණා ඇති කියලා හිතෙනවා. ඒ වගේම ඒ විදිහට ඉන්නකොට අපේ මොළේ උනත් මේ රසායනික ද්‍රව්‍ය විවිධ වූ වෙනස් වීම් වලට ලක් වෙනවා. ඒ ඉන්නා වූ කාලය වැඩි වෙනකොට
ඕනෑම පුද්ගලයෙක් විෂාදයේ දක්වා ගොදුරු වීමේ හැකියාව තියෙනවා. ඔව්. අපට ඇත්තටම උග්‍ර විෂාදයට පත් වුණාට පස්සේ සේවාලාභියත් එක්ක අපි කටයුතු කරනකොට අපිට තියෙනවා DAS 21 කියලා මේ ප්‍රශ්නාවලියක් අපි ඒක සේවාලාභියාට දෙනවා. ඊට පස්සේ අපි බලනවා ඔහුගේ මේ විෂාදයේ මට්ටම කොහොමද කියලා. කියන්නේ සේවාලාභියා ප්‍රශ්නයට පිළිතුර ලෙස සියදිවි නසා ගැනීමට යමින් ඉන්නවා නම් ප්‍රශ්නයට මට තියෙන එකම පිළිතුර ජීවිතයේ අතහැර යාමයි කියන තැනටපත් වෙනකොට ඇත්තට මේක සිවියර් ડિප්‍රෙෂන් මට්ටමක්. එතකොට අපි ක්ලයන්ට්ව ડોක්ටර්ට යොමු කරනවා, ට්‍රීට්මන්ට් කරනවා. ඉන් පස්සේ තමයි අපි මේ අපේ පාර්ට් එක කරගෙන යන්නේ. හරි. පැහැදිලි කාරණයක් ඔන්න ඔබට සියදිවි හානි කරගන්න නිතර හිතෙනවා නම් ඒක ඇත්තටම ලොකු ප්‍රශ්නයක්. ඒ කියන කාරණා අපි මේ මෑතක සමාජ මාධ්‍යවලත් දැක්කම මේ වගේ ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ඉතින් මේ කියන කාරණා ඔබට දැනුණොත් හොඳින් පැහැදිලි කරලා මේ කාරණා එතනින් ඉවර කරගන්න පුළුවන්. මధుරි මහත්මිය මම නිවැරදි කියලා මම හිතනවා. ඉතින් ඒකට තමයි මේ නිලධාරීන් මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට අනියුක්ත කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා වැදගත් කාරණා කීපයක් අපි කතා කරා. මේ කාරණේ අපේ වීඩියෝ එක ටිකක් දික්ුණත් වැදගත් වැඩසටහනක් කියලා මම හිතනවා. ඔබට මේ කියන කාරණා ඉබ්බාගොම කොට්ටාසෙට ඔබතුමිය ඉන්නවා. ඒ වගේම වෙනත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙනත් නිලධාරීන් ඉන්නවා. ඔබට අවශ්‍ය නම් මේ කාර්යාලයට ඇවිල්ලා ඕන ඔබ හැම වෙලාව කොට්ටාසේ බලපෑමක් නැහැ නේද? ඔබට අවශ්‍ය ඉබ්බාගොම කොට්ටාසේ තුල තමයි මම රාජකාරී කරන්නේ. ඔව්. මේ කියන කොට්ටාසේ කියන්නේ අපි ගත්තොත් ඉබ්බාගොම කොට්ටාසේට තමයි මధుරි මහත්මිය මේ කියන කාරණා වලට සම්බන්ධ වෙන්නේ. වෙනත් කොට්ටාසයකට නෝ ඔබට ඔබගේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා මధుරි මහත්මිය වැනි ඒ වගේම මේ පරිණත නිලධාරීන් ඉන්නවා මේ කවුන්සලර්ස්ලා. නැත්නම් අපි ගත්තොත් එහෙම උපදේශ නිලධාරීන් ඉන්නවා. ඉතින් ඒ කෙනෙක් හම්බෙලා ඔබට පුළුවන් මේ කියන කාරණයට පිළිතුරු ලබා ගන්න. මම නිවැරදි. එහෙනම් අපි අවසාන වශයෙන් සහ අවසානට කලින් තියෙන ප්‍රශ්නේ විදිහට අපි දැනගන්න කැමතියි. සේවාලාභියෙක් ඔබව හමු වෙන්නේ කොහොමද? සහ කොහොමද ඔබ කන්ටැක්ට් කරගන්න? නැත්නම් අපි ගත්ත දුරකථන අංකයක් ඔබට ලබා දෙන්න පුළුවන්ද? නැත්නම් වෙනත් ක්‍රමවේදයක් තියෙනවද? පෞද්ගලිකව ග්‍රාමධාරී මගෙන් හම්බ වෙන්න පුළුවන්ද? නැත්නම් පෞද්ගලිකවම ඔබ ඇවිල්ලා ප්‍රාදේශීය කම්කාරයෙන් හම්බ වෙන්න පුළුවන්ද? ඔව්. සඳුදා බදාදා දවස්වල මම කාර්යාලයේ ඉන්නවා දවසම. ඒ වගේම තමයි බ්‍රහස්පතින්දාට ගොකරැල්ල රෝහලේ මානසික සෞඛ්‍ය සායනය හා මම සම්බන්ධ වෙනවා. එතෙන්ට එන්න පුළුවන්. අපට ගැටලු ගොඩාක් යොමු වෙනවා ඇත්තටම. පාසල් වලින් මේ දරුවන් යොමු වෙනවා, විවිධ රාජ්‍ය ආයතන හා රාජ්‍ය නොවන ආයතන වලින් අපට සම්බන්ධ වෙනවා. ඒ වගේම අපේ කොට්ටාසේ තියෙනවා පොලිසි 4ක්. එතකොට මේ පොලිසි 4 කාන්තා කාර්යාංශයට දැන් ගොඩාක් වෙලාවට පෞල් ගැටලුවක් එහෙම ආවට පස්සේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ කවුන්සලර් හොයාගෙන එනවා අඩුයි. අපි යන්නේ පොලිසියටනේ. ඔව්. ඒක තමයි අපිට හුරු ක්‍රමය. හැබැයි අපේ කොට්ටාසේ අපි රාජ්‍ය ආයතන සහ අපි අතර මනා සම්බන්ධීකරණයක් තියෙනවා. පොලිසිය වලට ගියාට පස්සේ එතන කාන්තා කාර්යාංශයේ නිලධාරීන් මේක උපදේශනයට යොමු කරන්න ඕන වුණොත් අනිවාර්යයෙන්ම ඒගොල්ලෝ ලිඛිතවම සේවාලාභීන් මට යොමු කරනවා. ඒ වගේම වසම් මට්ටමින් නිලධාරීන් ඉන්නවා. ඒගොල්ලෝ හරහත් අපට යොමු වෙනවා. රෝහලෙන් යොමු වෙනවා. පාසල් වලින් යොමු වෙනවා. අධ්‍යාපන ආයතන වලින් යොමු වෙනවා. ඒ වගේම සේවාලාභීන්ට ක්ලයන්ට් ඕනෑම මොහොතක ඇවිල්ලා මාව මුණ ගැහෙන්නට පුළුවන්. ඉතින් ඒ උපරිම රහස්‍යභාවය රැකගනිමින් විශ්වාසනීය විදිහට උපරිමය සේවාවක් සලසන්න අපි බැඳලා ඉන්නවා. ඔව්. ඔබතුමිය අර ප්‍රකාශ කරේ ඔබතුමියට කට්ටිය යොමු වෙන ආකාරය පිළිබඳව තමයි පැහැදිලි කරේ. මෙහිදී ඔබට පුළුවන් අපිට ඕන නම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ දුරකථනය හරහා ඔබ සම්බන්ධ කරගෙන ඉදිරි කටයුතු ඉස්සරහට කරගෙන යන්න පුළුවන්ද කියන කාරණේ පැහැදිලි කරන්න. පුළුවන්. ඒ වගේම තමයි සේවාලාභියෙක් ඇත්තටම ආවට පස්සේ අපි කතා කරලා ඉන් පස්සේ සමහරක් වෙලාවට අපිට සැසි එකක් නෙමෙයි සැසි කිහිපයක් අපිට සේවාලාභියත් එක්ක කටයුතු කරන්න වෙනවා. එහෙම වුණාම මම අනිවාර්යයෙන්ම මගේ දුරකථන අංකය දෙනවා. කාර්යාලීය දුරකථනයටත් කතා කරලා මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සඳුදා බදාදා ඕනෑම දවසක මම කාර්යාලයේ ඉන්නවා. ඔබට පැමිණෙන්න පුළුවන්. ඔව්. මේක පැහැදිලි කරේ සවුදා සහ බදාදා දවස් දෙකේ තමයි මෙතුමිය කාර්යාලය රැඳී සිටින්නේ. එහෙම නැතිනම් බ්‍රහස්පතින්දා දවසේ
රෝහලේ රැඳෙනවා. අනිත් දවස්වල ඔබට ඇවිල්ලා හමු වෙන්න බෑ. මොකද මෙතුමියට තියෙන රාජකාරීත් එක්ක මෙතුමිය වෙනත් රාජකාරියක නැත්නම් අපි හිතමු උපදේශන කාර්යයක යෙදලා හිටියොත් ඔබට හමු වෙන්න බෑ. ඒ අපහසුතාවය තමයි පැහැදිලි කරේ. ප්‍රාදේශීය කම්කාරී දුරකථන අංකය අපේ මේ වීඩියෝ එක ඉදිරියෙන් දිස් වෙයි. ඒ නම්බර් එකට කතා කරලා මෙතුමිය සම්බන්ධ කරගන්න. ඒ වගේම මම හිතන්නේ අද දවසේ මේ වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණ අපේ මధుනි මහත්මියට ස්තුතිවන්ත වෙනවා. අද දවසේ ඔබගේ වටිනා කාලය අපි වෙනුවෙන් කරාට ඉබ්බාගම මාධ්‍ය ඒකකය විදිහට අපි වැඩසටහන 4 වෙනි වැඩසටහනින් අද දවසේ සමුගන්න ඇසී මාත් එක්ක සම්බන්ධ වෙලා හිටියා කැමරාකරණය සහ සංස්කරණයේ ශ්‍රී බණ්ඩාර මහත්මයා. එතුමාට අති ස්තුතිවන්ත වෙනවා අද දවසේ වැඩසටහන සාර්ථක කර ගැනීමට ඒ කැපවීමට. ඉතින් එසේනම් අද දවසේ අපි සමුගන්න ලෑස්ති වෙනත් වැඩසටහනක ඔබත් එක්ක සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙමින් අද දවසේ අපි සමුගන්නවා. ඔබතුමීට බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. අයබෝවන්.